අලුත උපන් චූටි දරුවෙක් ඉන්න අම්මා කෙනෙක්ගේ කවදාවත් හිතක් රිද්දන්න එපා. උණහපුළු වලට උගේ පැටියා මැණිකක් වගේම හැම අම්මා කෙනෙකුටම එයාගේ දරුවා මැණිකක්. අන්න ඒ වගේ ඒ අම්මගේ හිත කවදාවත් රිද්දන්න එපා. පුළුවන් තරම් ඒ අම්මත් එක්ක ආදරයෙන් ඉන්න. එහෙම නැතුව ඒ අම්මගේ ඔළුවට වද දෙන විදිහට මානසිකව වද දෙන්න එපා. සමහර තැන්වල කියනවා නේද, අනේ ඇයි ඔයාට කිරි නැද්ද? ඇයි ඔය දරුවා අඬන්නේ? ඇයි එයා ඔයාට නලව ගන්න තේරෙන්නේ නැද්ද? අන්න ඒ වගේ එක එක දේවල් කියලා ඒ අම්මගේ ඔළුව අවුල් කරනවා. අනේ කවදාවත් එහෙම අලුත උපන් දරුවෙක් ඉන්න අම්මා කෙනෙකුට තියා කිසිම කෙනෙකුට ඒ වගේ දේවල් කරන්න එපා. පුළුවන් තරම් ඒ අම්මත් එක්ක ආදරෙන් ඒ අම්මව තේරුම් අරගෙන ඒ අම්මට හයියක් වෙන්න. අන්න එතකොට හැමෝටම පුළුවන් ආදරෙන් සතුටින් චූටි දරුවත් එක්ක ලස්සන පවුල් ජීවිතයක් ගෙවන්න. අන්න ඒ හන්දා එහෙම කෙනෙකුට කවදාවත් එහෙම කරන්න එපා.